වොයිස් චැලෙන්ජ් එකක් කියන්නේ මම පවනිට වාක්‍යයක් දෙනවා. ඒ වාක්‍යෙ මම කියන විදිහට නැතුව වෙනස් විදිහකට කියන්න ඕනේ. එයා කියන එකත් මම කියන්නේ නෑ. වොයිස් ආටිස්ට්ලානේ. ඕකේ. මං ඔයාට ආදරෙයි කියන එක. හරිද? හරි. එන්න. මං ඔයාට ආදරෙයි. මං ඔයාට ආදරෙයි. මං ඔයාට ගොඩක් ආදරෙයි. මං ඔයාට ආදරෙයි. මං ඔයාට ආදරේ. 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 මං ඔයාට ආදරේ නෑ යකෝ. මොකා? හරි කැතයි..